හෙලෝ ළමයි, ඔන්න ඔයාලට අද ඉඳන් අපේ අලුත්ම ඕ ලෙවල් ස්ටඩි ප්ලෑන් එක ගන්න පුළුවන්. අපි බලමු මම අලුතින්ම හදපු ඕ ලෙවල් ස්ටඩි ප්ලෑන් එකේ මොනවද තියෙන්නේ කියලා. මුලින්ම තියෙනවා My Study Planner කියලා මෙන්න මේ විදිහේ පේජ් එකක්. ඊට පස්සේ තියෙන්නේ විෂන් බෝඩ් එක. මේකෙදි ඔයාට කැමති ෆොටෝස් දාලා ඔයා කැමති විදිහට ඔයාට විෂන් බෝඩ් එක ක්‍රියේට් කරගන්න පුළුවන්. විෂන් බෝඩ් එකෙන් පස්සේ තියෙන්නේ ස්කූල් ටයිම් ටේබල් එකයි ක්ලාස් ටයිම් ටේබල් එකයි. ඊට පස්සේ තියෙන්නේ මූඩ් ට්‍රැකර් එකයි ස්ලීප් ට්‍රැකර් එකයි ස්ටඩි අවර්ස් ට්‍රැකර් එකයි. මේ තුනම අවුරුදු දෙකටම ගැලපෙන විදිහට තමයි ඇඩ් කරලා තියෙන්නේ. ඊට පස්සේ තියෙන්නේ මෙන්න මේ විදිහට ඔයාගේ සබ්ජෙක්ට් එකේ නම ලියන්න පේජ් එකක්. අපි උදාහරණයක් විදිහට හිතමු ඔයා මෙතන ලියන්නේ විද්‍යාව කියලා. එතකොට ඔයාට මෙන්න මෙතන තියෙන ස්ටඩි ට්‍රැකර් එකේ 10 වසරේ වගේම 11 වසරේ විද්‍යාව පාඩම් ටික ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයා ඒ පාඩමක් පාඩම් කරන හැම වතාවකම මෙන්න මේ තියෙන පොඩි සර්කල් එකක් පාට කරලා ඒක මාක් කරගන්න පුළුවන්. මේ ට්‍රැකර් එකෙන් ඔයාට පාඩම් නොකර ඔයා අතින් මග ඇරෙන පාඩම් මොනවද කියලා දැනගන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ මොඩල් පේපර්ස් ට්‍රැකර් එක. මෙතනදී ඔයා විද්‍යා විෂයට අදාළව කරන මොඩල් පේපර්ස් වල ලකුණු දාලා ඔයාට ඒ එක එක පේපර් එකට ලැබුණේ A pass එකක්ද B pass එකක්ද කියලා දාන්නත් ඉඩක් තියලා තියෙනවා. මොඩල් පේපර්ස් ට්‍රැකර් එකෙන් පස්සේ තියෙන්නේ පාස් පේපර්ස් ට්‍රැකර් එක. මේකෙදි පසුගිය අවුරුදු 10ක පාස් පේපර්ස් වට තුන ගානේ කරලා ඒ වගේ ලකුණු දාන්න වගේම ඔයාගේ ග්‍රේඩ් එක දාන්නත් මෙතන ඉඩ තියලා තියෙනවා. ඊට පස්සේ තියෙන්නේ මොඩල් පේපර්ස් ප්‍රෝග්‍රස් ෂීට් එකයි පාස් පේපර්ස් ප්‍රෝග්‍රස් ෂීට් එකයි. මේකෙදි ඔයා ඔයාගේ පේපර්ස් වලට ගන්න ලකුණු චාට් එකක් විදිහට ඇඳලා ඔයාගේ ප්‍රෝග්‍රස් එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහේ හැම ප්ලෑන් එකක්ම ඔයාගේ සබ්ජෙක්ට් 9ට ගැලපෙන විදිහටම අපි ඇඩ් කරලා තියෙනවා. ඔයා දැනට 10 වසරේ ඉගෙන ගන්න කෙනෙක් වුණත් 11 වසරේ ඉගෙන ගන්න කෙනෙක් වුණත් ඔයාට සම්පූර්ණ අවුරුදු දෙකටම ගැලපෙන විදිහට තමයි මේ ප්ලෑන් එක හදලා තියෙන්නේ. ලැමිනේටඩ් කවර් පේජස් දෙකක් එක්ක සම්පූර්ණ කලර් ප්‍රින්ට් එකකින් යන මේ පොත රුපියල් 1450ක් විතරයි වෙන්නේ. ඉතින් ගොඩක් අය බලනවා ඇති මේකේ ඩේලි ප්ලෑනර්ස් ඇඩ් කරලා නැහැනේ කියලා. ලැමිනේටඩ් කවර් පේජස් දෙකකින් එන මෙන්න මේ ඩේලි ප්ලෑනර්ස් 200 පොත රුපියල් 1600යි. හැබැයි ඔයා ඕ ලෙවල් ස්ටඩි ප්ලෑන් එකත් එක්ක මෙන්න මේ ඩේලි ප්ලෑනර්ස් 200 පොත ඕඩර් කරනවා නම් ඔයාට පොත් දෙකටම යන්නේ රුපියල් 2900ක් විතර. ඉතින් අපි ළඟ මෙන්න මේ වගේ ඩිසයින්ස් 15කින් ඩේලි ප්ලෑනර්ස් වගේම ඕ ලෙවල් ස්ටඩි ප්ලෑනර්ස් තියෙනවා. ඉතින් දැම්මම මෙන්න මේ නම්බර් එකට WhatsApp message එකක් දාන්න.